දෙනාටම සුබ දවසක් වේවා. අද අපි තවත් වෙල්ඩින් ජොයින්ට් එකක් එහෙම නැත්නම් වායුවෙන් අලුත් පැස්සීම් ක්‍රමයක් කරන්න හදන්නේ. 4G වෙල්ඩින්. 4G වෙල්ඩින් කරන්න හදන්නේ වායුවෙන් තහඩු වෙල්ඩින් කිරීම යටතේ මොඩියුල් අංක 9 යටතේ තමයි 4G වෙල්ඩින් එන්නේ. එතකොට 4G කියන්නේ ඔළුවට උඩින් තියාගෙන උඩි ස්පීඩ්මේදී වාහනේ තහඩු දෙකකට තියලා වෙල්ඩින් කරන විදිය. මේ තියෙන්නේ තහඩු දෙක තියාගෙන තියෙන විදිය. තියලා අපි මේකේ වෙල්ඩින් එක කරනවා. ඒ වෙල්ඩින් කරද්දී හොඳට මතක තියාගන්න ටෝච් එක ගේන්න ඕන වෙල්ඩින් එක යන පැත්තට. අර වමත් වෙල්ඩින් ක්‍රමය තමයි මේකදී අපි යොදාගන්නේ. ටෝච් එකේ ඇන්ගල් එක දාලා ඉඳලා අංශක 60ක් සහ වෙල්ඩින් රොඩ් එකේ ඇන්ගල් එක අංශක 30ක් වෙන්න තියාගෙන වෙල්ඩින් එක කරගෙන යනවා. මේ කියන්නේ වෙල්ඩින් එක කරන විදිය ඔයාලගේ ටෝච් එක මේ ආකාරයට තියාගෙන දිගට මෙහාට දැන් දැල්ල මේකේ මෙහාට යන්නේ. ඒ කියන්නේ මේ පැත්තට තමයි වෙල්ඩින් එක යන්නේ. දැල්ල යන පැත්තට. වමත් වෙල්ඩින් ක්‍රමය තමයි මේකදී භාවිතා වෙන්නේ. ඒ වගේම කියන්න ඕන මගේ තව වෙල්ඩින් කරපු වීඩියෝ තියෙනවා. මේ වීඩියෝ බලන්න. වීඩියෝ බලලා ඔයාලට අවශ්‍ය දැනුම ලබා ගන්න ආක් වෙල්ඩින් සහ ගෑස් වෙල්ඩින්. ඉදිරියේදී ඔයාලට ටික් මිග් වෙල්ඩින් ප්ලාස්මා කටින් වගේ වීඩියෝ බලා ගන්න පුළුවන්. මේ කරන ආකාරය කරන්නේ කොහොමද කියලා. අපි එන වෙල්ඩින් එකක් කරලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. අපි ටැක් කරගනිද්දී මේ කූරේ ප්‍රමාණය තියෙනවද කියලා බලා ගන්න ඕනේ. ඒ කූර දාන්න පුළුවන් වෙන්න ඕනේ අතුලට. ඒ ගානට තියලා තමයි අපි වෙල්ඩින් ටැක් එක තියාගන්නේ. අපිට වෙල්ඩින් ටැක් 4ක් වගේ මේක තියාගන්න ඕන. මේ ලොකු ප්ලේට් එක උඩ තියාගෙන වෙල්ඩින් කරද්දී දකින්න නැති උණු කරගන්න අමාරුයි. මොකද මේ ප්‍රශ්නේ මේකට උරා ගන්නවා. ඒකින්ද හැම වෙලේම ගෑස් වෙල්ඩින් කරද්දී නිදහසේ තියලා ටැක් කරගන්න බලන්න. ටැක් වෙල්ඩින් කරාට පස්සේ අපිට ආයෙත් ආඩු පොඩ්ඩක් හරි ගස්ස ගන්න ඕනේ. එහෙම ගිහලා තියෙනවා නම් අපි හදලා වෙල්ඩින් එක කරමු. හොඳයි. හොඳයි අපි වෙල්ඩින් එක කරන්න දැන් ප්ලේට් එක හරි ගස්සගෙන තියෙන්නේ. අපි වෙල්ඩින් එක එහෙනම් කරලා බලමු. අත්ත මේ ටෝච් එක මේ විදිහට යනකොට කූර මේ පැත්තෙන් මෙහෙම අරගෙන ඉන්නවා, තියන්න ඕන, ගන්න ඕන ද්‍රව බිඳුව මත. පල්ලයට වැක්කෙරෙ නොදී වෙල්ඩින් එක කරන්න ඕන.
මේ ආකාරයට අපිට ඔය ඩෙලිවරි කරන්න පුළුවන්. කරද්දී දැන් මට පෙනීම පොඩ්ඩක් දුර්වල වුණා මේ අවස්ථාවේ. එතකොට හරියටම වෙල්ඩින් එක ආවේ නැහැ. හොඳට පේන විදිහට තියලා හරි ගස්සගෙන වෙල්ඩින් එක කරන්න පුළුවන්. මතක තියාගන්න මේ කූර අනිවාර්යෙන් තියන්න ඕන ගන්න ඕන. එතකොට අර එක දිගට උණු වෙලා වැක්කිරෙන ගතිය නතර කරගන්න පුළුවන් අපිට. එහෙනම් අපි දැනට නතර වෙමු. තවත් වීඩියෝ එකකින් හමු වෙනකම්